ආයුබෝවන් සුබ දවසක් රසවත් පැස්ටා එකක් හදාගන්න හැටි අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔන්න මේක හදාගන්න අපිට ඕන වෙනවා වට්ටක්කා. වට්ටක්කා ටිකක් මේ විදිහට හුමාලේ තැම්බ ගන්න ඕනේ. වට්ටක්ක කෝප්පයක ප්‍රමාණයක් තමයි මම මෙතන අරන් තියෙන්නේ. මේක ස්ටීම් කරලා තම්බ ගමු. මේක ස්ටීම් කරන්න හේතුව තමයි වට්ටක්ක දියර ගතියෙන් වැඩි එළවලුවක් නිසා. ඊට පස්සේ අපි මේක හොඳින් පොඩි කරගෙන තියාගන්න ඕනේ. වතුර ගොඩාක් නැති වෙන්න, දියර ගතිය අඩු වෙන්න. මේකට මම පාන් පිටි කෝප් එකමාරකුත් ලුණු ස්වල්පයකුත් අරන් තියෙනවා. ඒ වගේම මේක අනා ගන්න පොල් තෙල් මේස හැටි දෙකක් විතර ඕන වෙනවා. දැන් අපි මේ ටික මිශ්‍ර කරගමු. මුලින්ම මම වට්ටක්ක පේස්ට් එක පාන් පිටි වලට මිශ්‍ර කරා. ඒකට ලුණු ස්වල්පයක් දාගන්න ඕනේ. ගොඩක් ලුණු දාගන්න එපා. මොකද අපි පැස්ටා එක හදද්දිත් ලුණු දාගන්න නිසා. දැන් පොල් තෙල් මේස හැටි දෙකක් විතර දාලා හොඳින් කලවම් කරගන්න. අතේ නොඇල්ලෙන ගානට ඩෝ එක හදාගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවනේ සාමාන්‍ය ඩෝ එකක් හදාගන්න විදිය. දැන් මෙන්න මේ විදියට තමයි ඩෝ එක තියෙන්න ඕනේ. දැන් මේ ඩෝ එක හොඳ පිරිසිදු බෝල් එක දාලා විනාඩි 10ක් විතර වහලා තියන්න. දැන් මේ විනාඩි 10කින් පසු මේක අපි මේ හොඳින් තුනී කරගන්න මැට් එකක් උඩට දාගත්තාම ලේසි. දැන් ඔහොම තුනී කරගෙන කොටස් 4කට කපා ගන්න ඕනේ. දැන් ওই පේන විදියට කොටස් 4ක් දාගෙන ඒක පොඩ්ඩක් රවුන්ඩ් කරගෙන අපි දැන් මේක තුනී කරගන්න හදන්නේ මේ විදිහට හොඳින් තුනී ලේයර් එකක් එන විදියට. දැන් අපි පැස්ටා එක හදද්දි සාමාන්‍යයෙන් ගොඩක් තුනීවට මේ විදියට හදා ගන්න ඕනේ රෝලින් පින් එකක් ආධාරයෙන්. දැන් මේක අපිට ඕන හැඩයකට කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ ඔයගලන්ට සරලවම මේක කරගන්න ලේසි විදිය තමයි කියලා දෙන්න යන්නේ. මේ වගේ තීරු කපලා පුංචි කොටු හැඩයට කපා ගත්තාම අපිට ලේසි ඉක්මනින් හදා ගන්න පුළුවන්. මම මේ ක්‍රමේ කියලා දෙන්නේ මේක ලේසි නිසා ඕන කෙනෙකුට හදා ගන්න. නැත්තම් මේ පැස්ටා හදන විවිධ හැඩතල තියෙනවා. දැන් මේ තව ලේසි ක්‍රමයක්. මේ විදිහේ සිස එකක් අරගෙන මේ විදියට පිටි ටිකක් තවපුරපු පිඟානක් උඩට මේ විදියට දාන්න පොඩියට කපලා. ඒ ක්‍රමයේ ලේසි නම් ඔයාලා ඒ ක්‍රමයට මේක හදාගන්න. මම ඔයගලන්ට මේ පෙන්නන්නේ ලේසියෙන් කරගන්න පුළුවන් ක්‍රමයක්. දැන් අපි හදාගත්ත පැස්ටා ටික තම්බ ගන්න ඕනේ. ඒකට අවශ්‍ය වතුර ප්‍රමාණය ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක් දාලා හොඳින් උතුරවා ගන්න ඕනේ. දැන් මේ පේන විදිහට ඔයගොල්ලෝ පැස්ටා ටික එකට දාලා හොඳින් තැම්බෙන්න අරින්න. මේ වගේ කෑලි පොඩක් ඇලෙන ගතියට තිබ්බට මේක වතුරට දැම්මහම හොඳින් වේක් වෙනවා. ඒ වගේම ලස්සන පාටකුත් එනවා. දැන් බලන්න මේ වට්ටක්කවල පාට. දැන් තැම්බිලාද කියලා බලන්න නම් මේ වගේ පොඩ්ඩක් අරගෙන මේක හැඳෙන් තද කරාම හයිය ගතියට තියෙනවා නම් ඒ කියන්නේ අපේ පැස්ටා එක ලෑස්ති. දැන් ඒක සීතල වතුර භාජනයකට දාන්න ඕනේ. සාමාන්‍ය නූඩල්ස් තම්බල අපි වතුරෙන් සෝදන ආකාරයට. දැන් මේක ටෙම්පරාදු කරගන්න අපි වෙනම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක් දාලා සූදුරු ඇට ස්වල්පයක් දැම්මා. මම සූදුරු තේ හැන්දක් විතර. ඒකත් බැදීගෙන එනකොට ඒකට තලාගත්ත ඉඟුරු සුදු ලූණු අමු මිරිස් ඒ වගේම ලූණු කැමති දෙයක් ඔයගලන්ට එකතු කරගන්න පුළුවන් රස අනුව. ඉතින් මම මෙතන අරන් තියනවා කැරට් සහ ලූණු කොළ පොඩ්ඩක්. මම පොඩි ප්‍රමාණයක් නිසා හදන්නේ මේ වගේ පොඩි ප්‍රමාණයක් අරන් තියෙන්නේ. ඔයාලට කැමති ප්‍රමාණවල වලින් මේකට කැමති එළවලු ඒ වගේම මස් මාළු ඒ ඕන දෙයක් එකතු කරන්න පුළුවන්. බිත්තර හරි සොසේජස් හරි ඕන දෙයක්. දැන් මම මේ ලුණු ස්වල්පයක් දැම්මා. ඊළඟට අමු පහේ චුට්ටක් දාලා ඒක පොඩ්ඩක් හොඳින් බැදෙන්න අරිනවා. රස අනුව ලුණු එක් කරගන්න. ඊළඟට මම මේකට පොඩ්ඩක් සැර ගතියට කෑලි මිරිස් කුඩු ස්වල්පයක් දානවා. මේක ප්‍රමාණවල් කියන්න අවශ්‍ය නැහැ. ඔයාලගේ තියෙන ප්‍රමාණ සහ රස අනුව ඒක දාගන්න.
දැන් මේ වෙලාවේදී අර අපි හදාගත්ත පැස්ටා ටික එකතු කරන්න පුළුවන්. දැන් ඒ ටික දාලා කල්වම් කරාම අපේ ඩිෂ් එක ලෑස්තියි දැන් ඉතින්. ඉතින් දැන් මේක රස කරගන්න මම චීස් ටිකක් උඩින් දැම්මා. ඔයගලන්ට ඉතින් කැමති දෙයක් දාලා මේක හදාගන්න පුළුවන්. ඇත්තටම මේක ඉතින් වෙනසකටත් එක්ක නිවාඩු දවසේ නිසා හදලා රස බලන්න. ඉතින් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.